Hi guys, welcome back to my YouTube channel. ඉතින් අදත් මම වෙනදා වගේම ඔයාලා මගේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා දැනටමත් දන්නවා ඇති අද මං කරන්න යන වීඩියෝ එක. ඉතින් මං අද කරන්නේ ෆුඩ් චැලෙන්ජ් එකක්. ඉතින් අදත් අපි වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. ඉතින් ඊට කලින් මං කියනවා ඔය පල්ලෙහාන් තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරන්න. Hi guys, ඉතින් ඔයාලට කොහොමද? ඉතින් අද අපි කරන්න යන්නේ ෆුඩ් චැලෙන්ජ් එකක්. මේ ඉන්නේ මගේ නංගි. ඉතින් අද අපි කරන්න යන්නේ ෆුඩ් චැලෙන්ජ් එකක්. මේක ඔයාලා සමහර විට දන්නවා ඇති, මේක ගොඩක් ෆේමස් ෆුඩ් චැලෙන්ජ් එකක්. අර බූම් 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 කියලා කියන්නේ. හරි, ඔයගොල්ලන්ට පැහැදිලි කරලා දෙන්න ඕනේ නෑනේ, අපි වැඩේ වෙනකොටම බලමු මොකද්ද වෙන්නේ කියලා. හරි, මුලින් නිශාරි ඔයා මගේ ඒවට කරන්න. මෙහෙම කරන්න එපා. Boom boom boom. හරි. මෙයා දැන් තුනකට තිබ්බා, මම මෙයාගේ එකට තියන්න යන්නේ. Boom boom boom. පොඩ්ඩක් ආයෙ අනිත් පැත්ත හැරෙන්න. Boom boom boom. හරි, හරි. හරි. මුලින්ම ඔයා කරන්න. සේෆ්. ඔකත් කන්න කොහොම තියන්නේ මේ කන්න ඔයා? කෑමකින් තියෙන්නේ. හරි. දැන් මම එකක් ගන්න. බූම්. බොරුවට කියන්න බෑ. හරි ළමයි, මගේ එකක් ඉවරයි. මම තුනම තියෙනවා. හරි, ඔයා. සේෆ්. මගේ වටේ ළමයි. සේෆ්. ඒ. මම තව දෙකක් තියෙනවා ළමයි. මෙයාට තුන එහෙම්ම ඉතුරු වෙලා තියෙනවා. හරි, ඔයාගේ වටේ. Done. ඈ? Done. Boom. Safe. දැන් මගේ වටේ ගයිස් තියෙන්නේ. සේෆ්. ගන්න ඉතින්. හරි ළමයි, දැන් මේ චැලෙන්ජ් එක මෙතනින් කරන්න ඕනේ නෑ, මොකද අපිට තව තුනක් ඉතුරු වෙලා තියෙනවා. අපි දන්නවා මේ තුනේ තමයි පිපිරෙන්නේ කියලා. අපි දැන් තුනක් ගියානේ. ඒ කොළ තුන අපි අයින් කළා. මොකද්ද වෙන්නේ කියලා ඊළඟට අපි වැඩේ බලමු. ඊළඟට එහෙනම් අපි කොළේ අයින් කරලා එන්නම්. ඉතින් ළමයි අපි ආයෙ චැලෙන්ජ් එක පටන් ගමු. මේ තියෙන මගේ තුන, මේ තියෙන්නේ මෙයාගේ තුන. ඉතින් අපිට මේකේ කරන්න වෙන්නේ වෙනස් විදිහකට. හරි. මොකද්ද කරන්නේ මේකේ දෙකක් කරනවද නැත්නම් එකක් කරනවද? 2. දෙකක්. එහෙනම් අපි දෙක දෙක තෝරගමු. හරි. මං ඔයාගේ මුලින් තෝරන්නම්, ඔයා අනිත් පැත්ත හැරෙන්න. No cheating. Boom. Boom. හරි. දැන් ඔයා මගේ. බූම් බූම්. හරි ළමයි, ඔයා මුලින්ම දැන් එකක් ගන්න. බූම්. හරි ළමයි, එයාට මේ දෙක තව ඉතුරු වෙලා තියෙනවා. අපි බලමු. 20. සේෆ්. බූම් නෙමෙයිනේ? සේෆ්. Yes. ළමයි, මේ දෙක, oh no. දැන් මේ දෙක තමයි මගේ බූම්. මෙයාට එක වටයක් ඉතුරු වෙලා තියෙනවා. මේ දෙකෙන් එකක් නේ බූම්. අපි බලමු ළමයි. සේෆ්. හරි. ඉතින් අපි බලමු. බලමු නෙමෙයි. ඉතින් මම දිනලා ඉවරයි. Yay! I am the win. කමක් නෑ, අපි දෙන්නම දිනුම්. අපි දෙන්නම දිනුම් ඉතින් ළමයි.